රූබා එකයි, ඒ කියන්නේ පිල්ස් 250යි, එතකොට කිරිබත් තියෙනවා 300යි. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ ඉස්සරහා කළු පාට කාර් එකක් නතර කරලා තියෙනවා. එතන තමයි කඩේ තියෙන්නේ. මෙන්න යාළුවනේ කඩේ මේ තියෙන්නේ. එහා පැත්තෙන් තියෙනවා ඔයගොල්ලන්ට තව ගන්නවා නම් ලංකාවේ බඩු තියෙන තැන. ඒකත් මැටි මුට්ටි ලංකාවේ එළවලු කෑම හැමදේම තියෙනවා. ඉතින් උදේ ඕපන් කරනවා. මේක තමයි රෙස්ටොරන්ට් එක. අපි ඇතුළට ගිහිල්ලා බලමු. මේ තියෙන උදේට තියෙන ඒවා රතු බත් තියෙනවා, සුදු බත්, තයි නූඩ්ල්ස්, කව්පි, මාළු, කිරි මාළු, පරිප්පු, සම්බෝල, චිකන්.